महार बंधनागार सिदुवीम संबंधेन आरक्षक लेखम विश्रामिक मेजर जनरल कमल गुणरत्न महता अदहस पालकला यांत्रायकर औषध पालक जातिक मंडले अद पवति उत्सवयक अमतमे සමහරු කියනවා බලය පාවිච්චි කරා වැඩි රැඳවියන් කීප දෙනෙක් බිය ගියා කීප දෙනෙක් තුවාල වෙලා තියෙනවා ඒ නිසා බලය පාවිච්චි කරා වැඩි කියලා වෛරසය ආසාදන වෙලා කියලා තහවුරු වෙච්ච අර අපි වෙනස් ස්ථානයකට යොමු කරන්න හිටපු 189 දෙනා මේ හිරගෙදර කඩාගෙන එලිට ඇවිල්ල සාමාන්‍ය ජනතාව අතරට ගියා නම් මේකෙ මොනතරම් හානියක් වෙන්න ඉඩ තිබුණද කියන එක තමුන්නාන්සේලාට හිතා ගන්න පුළුවන් රෝගය ආසාදන වෙලා තිබිච්ච 189 දෙනා අපි වෙනත් ස්ථානයකට ගෙනිච්ච ප්‍රතිකාර සඳහා ඒ වගේම ඇපලබා සිටි අය 180 ගානක් ඒ රැඳවියන් රිමාන්ඩ් සිරබාරයේ ඒ අයවත් අපි යොමු කළා PCR පරීක්ෂණ කළා ඒ අයව ගෙවල් වලට යවන්න වෙනත් ස්ථානයකට ගෙනිච්චා. නමුත් හවස් වෙනකොට පෙරේද ආපහු මේ රැඳවියන් ආපහු අර මත්පෙති අරගෙන කලබල කරන්න පටන් ගත්තා. සම්පූර්ණ කළුවරේ සෑහෙන කලබගෑනියක් ඇතුලේ වෙනකොට එය මැඩපවත්වන්න බන්දනාගාර නිලධාරීන් සහ පොලිසිය යෙදවීම මම පහ ඊයේ උදේට කල් දැම්ම හේතුව ඒ වෙලාවේ පොලිසිය සහ බන්දනාගාර නිලධාරීන් ඇතුළට ගියා නම් ජීවිත හානිය ඇති වෙන්න ඉඩ තිබුණා. තව විශාල ගණනක් තුවාල වෙන්න ඉඩ තිබුණා. ඊයේ දවල් 1:00 මාරට මේ අය එකපාරට බන්දනාගාරය ඇතුළට ගියා. ඇතුළට ගිහලා විනාඩි 10ක් ඇතුළත මේ තත්ත්වය පාලනය කළා. ඒ කඩලා දාලා තිබි ශිරමැදිරි ඔක්කොම නැවත යථා තත්ත්වයට පත් කළා. මේ සිරකරුවන් අතේ තිබිච්ච මත්පෙති මත්පෙති නෙමෙයි ඇත්තටම ඖෂධ මත්පෙති විදිහට පාවිච්චි කරපුවා. ඒවා ඒ වගේම කුස්සියේ අරක් කැමියන් පාවිච්චි කරන විදිහේ තිබිච්ච මන්නපි වගේ භයානක ආයුධ මේ අය හතුව තිබුණා. ඒ සියල්ලම අයින් කළා. නැවත සම්පූර්ණ තත්ත්වය ස්ථාපනය කරගත්තා. දැනට කිසිම ප්‍රශ්නයක් නැහැ. බන්දනාගාරය සම්පූර්ණ සාමකාමී